හැමෝටම. ඉතින් ඔයගොල්ලෝ දැනටමත් දන්නවා එමරල්ඩ් නයිල් අපිට හෙට සහ අනිද්දා දින දෙක කියලා කියන්නේ ඉතාමත් සුවිශේෂී දින දෙකක්. මොකද සවුදි වල තියෙන විශාලතම ෆැසිලිටි මැනේජ්මන්ට් කම්පැනි එකකින් ලංකාවට එනවා සම්මුඛ පරීක්ෂණ වලට. විශේෂයෙන්ම HSE සුපර්වයිසර්ස්ලාට, චිලර් ටෙක්නීෂියන්ස්ලාට, සීනියර් HVAC ටෙක්නීෂියන්ස්ලාට, සීනියර් මැකැනිකල් ටෙක්නීෂියන්ස්ලාට සහ ඉලෙක්ට්‍රොනික් ටෙක්නීෂියන්ලාට මේ අවස්ථාවට අයදුම්පත් යොමු කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයත් ඉක්මනින් රට යන්න බලාගෙන හිටපු කෙනෙක්ද? එහෙනම් මේ චාන්ස් එක ඔයාට. තාමත් ඔයා පරක්කු නෑ. හෙට සහ අනිද්දා දිනවලදී ගල්කිස්සේ තියෙන අපේ හෙඩ් ඔෆිස් එකට ආවනම් ඔයාටත් මේ සම්මුඛ පරීක්ෂණ වලට සම්බන්ධ වෙන්න හැකියාව තියෙනවා. ඔයාගේත් විදේශගත වීමේ සිහිනය ඉක්මනින්ම සැබෑ කරගන්න ඕනේ නම් ඔයාටත් මේ තනතුරු වලට අයදුම්පත් යොමු කරන්න හැකියාව තියෙන අයෙක් නම් ඔයාටත් එක්ස්පීරියන්ස් තියෙනවා නම් පරක්කු වෙන්න එපා. අදම CV එක යොමු කරන්න. එහෙම නැත්නම් හෙට සහ අනිද්දා දින ඇතුළත අපේ ගල්කිස්සේ පිහිටා තියෙන එමරල්ඩ් ලයින් හෙඩ් ඔෆිස් එකට එන්න. Emerald Isle රට යන්න.